මගේ නම නදුන් චතුරංග. මගේ වයස අවුරුදු 21යි. මම ආවේ කෑගල්ල ඉඳන්. මං ෆර්නැන්ඩෝ එඩියුකේෂන් එක ඇත්තටම දැනගත්තේ මගේ තාත්තගේ යාළුවෙක්ගෙන්. ඊට පස්සේ තාත්තයි මායි ෆර්නැන්ඩෝ එඩියුකේෂන් එකට ආවා. ඇවිල්ලා අපි ටීචර්ත් එක්ක කතා කරලා ප්ලෑන් එක හදාගත්තා කොහොමද අපි ඉදිරි වැඩ ටික කරගන්නේ කියලා. මුලින්ම මම ෆයිල් එක බාර දුන්නේ නිපුණි අක්කට. මම ගොඩක් ආසාවෙන් හිටියේ ඩේටා සයන්ස් පැත්තෙන් මගේ ස්ටඩි ටික කරගෙන යන්න. ඒක හින්දා මම තීරණය කරා ඕස්ට්‍රේලියාවේ ස්වින්බර්න් යුනිවර්සිටි එකත් එක්ක සම්බන්ධ වෙලා මගේ ඉදිරි වැඩ කටයුතු ටික කරගෙන යන්න. ඇත්තටම මම ගොඩක් ස්තුති කරනවා මගේ ෆයිල් එක බාරගෙන ඒක ඉස්සරහට කරගෙන යන්න ගොඩක් උදව් කරපු ටීචර්ට සහ කාර්ය මණ්ඩලයට. ආය සසිදු ෆර්නැන්ඩෝ අයියටත් ගොඩක් thank you කරනවා මට මේ ගමන යන්න උදව් කරපු එක ගැන සහ වීසා එක ලබා ගන්න ගොඩක් උදව් කරා ඒ හැමෝටම මම ඒ හැමෝටම thank කරනවා. මට ඇත්තටම වීසා එක මාස 3කින් වගේ ආවා. ඔයගොල්ලොත් UK, Canada, Australia වගේ ඔයගොල්ලොන්ගේ ඉදිරි ස්ටඩි ප්ලෑන් කරනවා නම් මම හයිලි රෙකමන්ඩ් කරනවා ෆර්නැන්ඩෝ එඩියුකේෂන් කන්සල්ටන්ට්ලා. ඔයගොල්ලොත් ඒගොල්ලොත් එක්ක සම්බන්ධ වෙලා ඔයගොල්ලොන්ගේ ඉදිරි අනාගතය සාර්ථක කරගන්න. Fernando Education Consultants.